මම අද කියා දෙන්නේ මෙන්න මේ බ්ලවුස් එක කොහොමද නිර්මාණය කරගන්නේ කියලා. මම බ්ලොග් එකකින් තමයි මුලින්ම කියා දෙන්නේ. මුලින්ම උරහිස රේඛාව මේ පෙනෙන ආකාරයට ඇඳ ගන්න. බ්ලවුස් එකේ උස අඟල් 13.5 මේ ආකාරයට ලකුණු කරගන්න. ඔයාලගේ දුවගේ බ්ලවුස් එක ගන්න උස ලකුණු කරගන්න. ඉන්පසුව රේඛාවක් ඇඳ ගන්න. අවුරුදු 5ක 6ක විතර දුවෙක්ගේ උරහිස මිනුම වෙනවා අඟල් 10මාරක්. ඒ 10මාර දෙකට බෙදුවාම එනවා අඟල් 5යි කාලක්. ඒ අඟල් 5යි කාල උරහිස රේඛාව මත ලකුණු කරගන්න. කාර ගැඹුර අඟල් 3මාරක් විදිහට තමයි මම ගන්නේ. මේක රැග්ලන් ආකාරයේ බ්ලවුස් එකක්. රැලි රහිතව තමයි මුලින්ම නිර්මාණය කරගන්නේ. රෙද්ද මත තියලා කපනකොට මම රැලි සහිතව කොහොමද නිර්මාණය කරගන්නේ කියලා කියලා දෙන්නම්. අඟල් දෙකක් උරහිස ලක්ෂයේ ඉඳන් ලකුණු කරන්න. ඉන්පසුව කර මේ ආකාරයට ඇඳ ගන්න. මූලික අත්කට උස වෙනවා අඟල් 6යි කාලක්. ඒ 6යි කාල මම ගත්තේ උරහිස මිනුම දෙකට බෙදුවහම එන අඟල් 5යි 4න් එකට මම අඟල් එකක් බුරුල විදිහට එකතු කරා. මේක රැග්ලන් ආකාරයේ බ්ලවුස් එකක් නිසා බුරුලට අඟලක් විතර එකතු කරන්න. එතකොට අපිට අත්කට හිරවීමකට ලක්වන්නේ නැහැ. ඉන්පසුව මගේ දුවගේ පපුවට මිනුම අඟල් 22යි. ඒකට බුරුල විදිහට අඟල් දෙකක් එකතු කරලා 4ෙන් බෙදුවම අඟල් 6යි. ඒ අඟල් 6 මෙම රේඛාව මත ලකුණු කරන්න. ඉන්පසුව කර රේඛාවට මේ ආකාරයට ඇඳ ගන්න. උරහිස මිනුමේ ඉඳන් ඔයාලට ගන්න පුළුවන් උරහිස උඩ මිනුමේ ඉඳන් අඟල් 2ක් 2මාරක් 3ක් ඔය ඒ වගේ ඔයාලා කැමති ප්‍රමාණයක් ගන්න පුළුවන්. මගේ කර වට තියෙන අඟල් 5ක්. ඒක පොඩ්ඩක් මතක තියාගන්න. කර වටේට ඉලාස්ටික් දානකොට එම මිනුම අපිට ප්‍රයෝජනවත් වෙනවා. අඟල් 6ම පහළ වාටි රේඛාවෙත් ලකුණු කරන්න. ඉන්පසුව මෙම ලක්ෂ දෙක යා කරගන්න. දැන් අපි අත උස අඟල් 5ක් ගන්නවා. අපිට පුළුවන් මෙම රේඛාවටම ඒ අඟල් 5 ලකුණු කරලා අත හදා ගන්නත්. මොකද අපි අත අගටත් ඉලාස්ටික් දාන නිසා. නැත්නම් අපිට අත හැඩ කරලා ගන්නත් පුළුවන්. අඟලක් අඟල් 1.5ක් වගේ ප්‍රමාණයක් වුණත් හැඩ කරලා අපිට ගන්න පුළුවන්. ඔයාලට රැලි රහිතව මේ බ්ලවුස් එක නිර්මාණය කරගන්නවා නම් මේ ආකාරයට නිර්මාණය කරගන්න පුළුවන්. එවිට කර ගැඹුර අඟල් 3ක් වගේ ගත්තාම ඇති. කර පළලක් පොඩ්ඩක් අඩු කරගත්තට කමක් නැහැ. මම මේ කර වඩේට ඉලාස්ටික් දාන්න නිසා තමයි මේ ආකාරයට නිර්මාණය කරලා තියෙන්නේ. දැන් අපි බ්ලොක් එක කපා ගනිමු. මේ පැත්ත නැම්මට ගන්න. අතෙත් නැම්මට තියාගන්න. අත මම කලින් කිව්වා වගේ අඟල් 1මාරක් හැඩ කරගන්න පුළුවන්. අඟලක් හැඩ කරගන්නත් පුළුවන්. කිසිම හැඩයක් නොදී මේ ආකාරයටම අපිට ගන්නත් පුළුවන්. නමුත් මම අඟලක් විතර හැඩ කරලා තමයි මේ බ්ලවුස් එක මම නිර්මාණය කරගන්නේ. පැහැදිලි වෙන්න තමයි මේ වගේ රේඛාවල් ඇඳගත්තේ. දැන් අපි වටේටම කපාගෙන යමු.
රෙද්ද මත තියලා කපනකොට අපි මේ හැම තැනටම අඟල් භාගයක මැහුම් වාසි එකතු කරගත යුතුයි. මම මෙතනදී මේ බ්ලොක් එකට මැහුම් වාසි එකතු කරලා නැහැ. මේ තමයි අත කොටස, මේ කඳ කොටස. දැන් මම රෙද්ද මත තියලා කපන ආකාරය තමයි පෙන්වන්නේ. රැලි සඳහා මම ඉදිරිපසින් අඟල් 2.5ක් තියෙනවා. නැම්මට තමයි මම අරගෙන තියෙන්නේ. කොටස් දෙකක් තියෙනවා නැම්මට අරගෙන. පහළ වාටියට අඟල් 1ක් හෝ 1.5ක් ඔයාලට තියාගන්න පුළුවන්. පහළ වාටියත් මම ඉලාස්ටික් කරනවා. අඟල් භාගයක ඉලාස්ටික් තමයි පහළ වාටියට මම දාන්නේ. අඟල් භාගයක මැහුම් වාසි තියාගෙන මේ ආකාරයටම කපාගෙන යන්න. කරවටේට අඟල් කාලක මැහුම් වාසි තිබ්බහම හොඳටම ඇති. ඊට පස්සේ දැන් බලමු අත කොහොමද කපාගන්නේ කියලා. අතත් නැම්මට ගන්න. අතත් නැම්මට තියපු රෙදි කොටස් දෙකක් තියලා තියෙනවා මම අත කපා ගැනීම සඳහාත්. ඉලාස්ටික් කරන්න අඟලක ප්‍රමාණයක් ඉතුරු කරන්න. ඒ වගේම අත ඉහළින් නැම්ම තිබු තැන ඉඳන් පහළට අඟල් 2.5ක් හෝ 3ක් ලකුණු කරන්න රැලි සඳහා. ඊට පස්සේ වටේටම අඟල් භාගයක මැහුම් වාසි තියාගෙන කපාගෙන යන්න. දැන් අපි බලමු කොහොමද මහගන්නේ කියලා. මේ තමයි රෙදි කොටස් දෙක. මම කපපු රෙදි කොටස් ටික. බ්ලවුස් කොටසේ පහළ කොටසේ රෙදි කොටස් දෙක තමයි මේ තියෙන්නේ. ඔයාලා හොඳටම බලාගෙන ඉන්න මම අත කොහොමද මූට්ටු කරන්න කියලා. කඳ කොටසේ අතයි අත කොටසේ අත් කටයි මේ ආකාරයට පින් කරගන්න. කොටස් දෙකේ මේ ආකාරයට අත පින් කරගන්න. එතකොට අපිට මහගෙන යනකොට ලේසි. කරවටේට බයස් පටියක් කපා ගන්න ඕනි. කරවටෙත් ඉලාස්ටික් කරනවා. දැන් අපි මේ පින් කරගත්ත අත් කොටස් වටේටම මහගෙන යන්න. පින් කරගත් අත් කොටස් 4න් කොටස් 3ක් සම්පූර්ණයෙන්ම මහලා එක කොටසක කරපැත්තට විතරක් අඟල් 1.5ක විතර ඕපන් එකක් සිටිනසේ මහලා නවත්තන්න ඕනි. මොකද අපි කරවටේට ඉලාස්ටික් එකක් අල්ලනවා. ඒ සඳහා අපි බයස් පටියක් කරවටේට අල්ලන නිසා. දැන් මම මහගන්නේ අත් කොටස් ටික. අත් කොටස් සියල්ල මහලා අපිට අත අග අපි ඉලාස්ටික් එක අල්ලන්න අඟලක මැහුම් වාසි තිබ්බා. අපි අඟල් භාගයක් ඇතුළට නැවලා නැවතත් අනිත් අඟල් භාගයත් ඇතුළට නමලා අත් වටේටත් මේ ආකාරයට මහගෙන යන්න. අත් දෙක මේ ආකාරයට මහගන්න. ඉන්පසු අපිට තියෙන්නේ කරවටේට බයස් පටිය අල්ල ගන්න. ඕපන් එක තියපු තැන ඉඳන් බයස් පටිය බ්ලවුස් එකේ කරට තියලා වටේට මහගන්න. කන පිට පැත්තෙන් බයස් පටිය මහලා ඉන්පසු නැවත අනිත් පැත්ත හරවලා ඇතුලේ ඕපන් එකක් තියෙන ආකාරයට වටේට මහගෙන යන්න. මොකද අපි ඉලාස්ටික් එකක් ඇතුල් කරන්න ඕනි නිසා. දැන් මම මේ මහන්න හදන්නේ ඒ බයස් පටිය කරවටේට. මුලින්ම බ්ලවුස් එකේ කන පිට පැත්තෙන් ඕපන් එක තියපු තැන ඉඳන් මහගෙන යනවා මෙන්න මේ ආකාරයට කරවටේටම. අඟල් කාලක මැහුම් වාසි තමයි කරවටේට තියලා තියෙන්නේ.
ඒ අඟල් කාලක මහුවාස සහිතව වටේට මේ ආකාරයට මහ ගන්නයින් පසුව නැවත හොඳ පිට පැත්තට හරවලා අඟල් භාගෙට ඉතුරු වෙන්න වටේට නැවත හොඳ පිට පැත්තෙන් මහගෙන යන්න. එතකොට අඟල් භාගයක ඕපන් එකක් තමයි අපිට අවශ්‍ය වෙන්නේ. එතකොට කර වටේට දිගේ තමයි බයස් පටිය දිග වෙන්න ඕනි. ඒ වගේම බයස් පටියේ පළල අඟල් 1/2ක් වෙන්න ඕනි. මම කියවනේ කරවට මිනුම මතක තියාගන්න කියලා අඟල් 5යි කරවට තිබුණේ ඒ වගේ 4 ගුණයක් එනවා. ඒ කියන්නේ අඟල් 20ක්. ඒ අඟල් 20න් අඟල් 2ක් විතර අඩු කරලා තමයි මම මේ ඉලාස්ටික් එකේ දිග අරගෙන තියෙන්නේ. දැන් මේ ඉලාස්ටික් එක කරවටේට මේ ආකාරයට දාගන්න. ඉන්පසුව ඉලාස්ටික් එකේ මුල් දෙක මේ ආකාරයට අල්ලලා මැස්මක් ගහගෙන යන්න. හොඳට ටැග් කරගන්න ගැලවෙන්නේ නැති විදිහට. අපි ඊට පස්සේ අර තියපු ඕපන් එක මේ පේන ආකාරයට මහගන්න. අපිට ටැග් කරගන්නත් අවශ්‍ය වෙන්නේ නැහැ. ඕපන් එකේම මහන්නත් පුළුවන්. දැන් අපි අත වටේට අල්ලන ඉලාස්ටික් කොටසේ දිග තමයි මම මේ කියා දෙන්න හදන්නේ. අඟල් 8ක් දිග ඉලාස්ටික් කොටස් දෙකක් අත් දෙක සඳහා අවශ්‍ය වෙනවා. ඔයාගේ දරුවාට අවශ්‍ය ප්‍රමාණය මැනගන්න නම් ඒ අවශ්‍ය අත දිගට අත වට මැනලා ගන්න. ගත්ත ප්‍රමාණයෙන් අඟල් 2ක් විතර අඩු කරන්න. දැන් මම අත් දෙකේ ඉලාස්ටික් දාගෙන ඉවරයි. ඉන්පසුව අංශ මූට්ටුව මේ විදිහට මහගෙන යන්න. අඟල් භාගික මෙහුම් වාසි තමයි අංශයේ සඳහත් අපි තියාගෙන තියෙන්නේ. අංශ දෙක මහගෙන ඉවර වෙලා පහළ වාටිය අඟල් භාගික ප්‍රමාණයක් හෝල් එකක් ඉතුරු වෙන විදිහට මහගෙන යන්න. ඉලාස්ටික් එක ඇතුල් කිරීම සඳහා අඟලක විතර පරතරයක් තියෙන්න මැහුම නවත්තන්න ඕනි. ඉනවට මිනුම අඟල් 22යි. අඟල් 22කින් අඟල් 5ක් අඩු කරලා අඟල් 17ක ප්‍රමාණයක ඉලාස්ටික් ප්‍රමාණයක් තමයි මම අරගෙන තියෙන්නේ. එම ඉලාස්ටික් එක ඉනවටේට දාගෙන අර තියපු අඟල් එක මහ ගන්න ඕනි. නැත්නම් එතන ඕපන් එකක් විදියට හිටිනවා. මං හිතනවා මේ බ්ලවුස් එක ඔයත් මහලා බලයි කියලා. මේ ආකාරයටම ඔයාලගේ මිනුමට උවත් මසා ගැනීමේ හැකියාවක් තියෙනවා. මං හිතනවා මම කියා දීපු බ්ලවුස් එක ඔයාලට තේරෙන්නේ නැති කියලා. ප්‍රශ්න ගැටලු තියෙනවා මට කමෙන්ට් එකක් දාන්න. තාමත් මාව subscribe කරලා නැත්නම් විතරක් subscribe කරන්න. මේ වගේම වටිනා වීඩියෝ එකකින් නැවත අපි හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. bye.